පැත්තෙන් කවුද? හෙලෝ, ඇහෙනවද? හෙලෝ, පැත්තෙන් සිතුදිය පැත්තෙන් කවුද? උඹේ තාත්තා උඹ තම සර්වංගෙ තියෙන පයි තර්ජන ගර්ජන කරන්න අමාරු මට කරදර මේකේ අයියලා ගන්නවා චර්බර අපිට තගඩ හොර හොත්ත බර බර මනිදාගෙන ඉදි තොට දානවා මම බඩාගෙන කේන්දන පායට පිලි මට නෙමෙ ගැව්වට නායට පිටු මගේ මූණට වරන් අවසානයක් ඉතින් මම පාලනය කරන දේ පාලනය නැති නෑ චාඩර් ජනකනන් දෙපාරකින් ඇති මට ඕන කැරියෝ මේක අහගෙන ඇති මේක අහගෙන කනේ ඇඟිලි ගහගෙන ඇති. අඩෝ ඩිස්ක් එක නම් ඩිස්ක් එක. ඩිස්ක් එක, ඩිස්ක් එක. ස්මෝකියෝ වටේටම ඩිස් කරා නේද? දැන් සැපද? පලයන් හුත්තෝ යන්න පකේ වටේටම ඩිස් කරා ලෙජන්ඩ් කියලා හිතන් ඉන්නේ පරණම ඩයල් එක වෙත හැකි. හෙබුණ හැනිකන් ඩිස් කරන්න යන්න එපා. ඔබ හුත්තෝ ඔබේ මල්ලිට විතර අද දෙන්නේ කැරිපොන්නේ. බොරු කියන්න එපා. ඒ සීන් එක. තව එකක් කියනවා මම අත දෙන්නේ නෑ කියලා. මම දන්නේ නෑ ඒ කියන්නේ මේ මම නම් මම මගේ මම අත දෙන්නේ නැතුනට මම ශිල්පේ දෙනවා. ඒකයි සීන් එක. මිලාන්. ඔව්. එතකොට පුතා අද ඉස්කෝලේ ගියේ නැද්ද? අද ගියේ නෑ. ගියේ නෑ. කී වසරද? අට වසරේ. අට වසරේ. කියන්න බලන්න ශ්‍රී ලංකාවේ අගනුවර මොකද්ද? ඉන්දියාව. ශ්‍රී ලංකාවේ අගනුවර. මාලදිවයින. ශ්‍රී ලංකාවේ. දකුණු ආසියාව. ශ්‍රී ලංකාවේ පුතේ. අයියෝ. ලංකාවේ අගනුවර මොකද්ද? අගනුවර මට මතකයි දැන්. මේ රට විනාශයි. ඒ මොකෙද්ද බං? Wait a minute. Who are you? සතන මෙතන හිතලා පතලා ලියන ණයට ණයට කයින් කිංග්ස් මේක වචන රහින ට්විස්ටිං ග්‍රෑන්ඩ් ප්‍රික්ස් දර කර මාණ්ඩ අතර ත්‍රාස බීති කලුවර කර අලුවට ගිනි තෙර උපබ්‍ර කලුවට ගිනි තියල වපුර ඒක නපුර කැපෙන කතුර එලන සතුර පවඩ තුර පහක් ඉතුරු වචන ගලන් ඇද කෘතලන් ඇහුල කම හිත දැන් තමයි මට දැන් ඉතුරු මුදවගත් ප්‍රදේශ පරදේශ විදේශ විශාල සාරදා ප්‍රවසමින් සීතලෙන් සීතල සිතුලි සීකල බීකල මම තාත්වික ශ්‍රී ලාංකික yeah. ඔව් ඉගෙන ගත්තේ නෑ තමයි කියෝ. හැබැයි උඹලා වගේ මේ එක එකාට වහල් සේවය කර කර ඉන්නේ නෑ. මේවා උඹ ඉගෙන ගත්ත එක මේක ඇතුලේ රෑ 2:23ට ඇවිල්ලා පක් ගහනවද කියලා පොන්. උඹ ඉගෙන ගත්තා නම් TikTok කියන එක තෝ ඉගෙන ගත්ත එක තෝ මොන මොකටද කියලා TikTok හදාගෙන ඉන්නේ මේ පුතා. මොකන්නද? පොන්නයා. ඈ මේ ඉගෙන ගත්ත මේ පේනව නේද ළමයි අධ්‍යාපනයේ වැදගත්කම. පොන්නේ අධ්‍යාපනය ඔහොමද කියන්නේ පුතෝ ටයිප් කරන්නේ උඹගේ අම්මගේ පුත්තේ අධ්‍යාපනය. පොන්නේ නිදහස් අධ්‍යාපනයේ පියා කවුද කියලා කියපන් මුළුවන්න. උඹේ තාත්තා. උඹගේ අධ්‍යාපනය නිදහස් අධ්‍යාපනයේ පියා කවුද කියලා පුතෝ? D.H. Dineth පොන්නයා. අධ්‍යාපනය අරගෙන තෝ අම්මට හොයන්නද TikTok එකක් ඩවුන්ලෝඩ් කරගෙන මේක ඇස්සේ පුත දෙන්නේ පොන්නයා. අධ්‍යාපනය වැදගත් කරන අල්ල බලන්න උඹගේ අධ්‍යාපනය අරගෙන උඹ ලෝඩ් ෆකීර් වෙලාද දැන් පොන්නයා? කැරි මිනිස්සුගේ පුතා ඌත් අධ්‍යාපනය වැදගත් කරන ළමයි ඌගේ කියලා TikTok එක බලපන් ගිහිල්ලා. උඹ අධ්‍යාපනය අම්මෝ. කැරි මිනිස්සුගේ පුතා අධ්‍යාපනය අරගෙන ඌ අධ්‍යාපනය අරගෙන. ආ කවුද මේ බඩුව? පොලිස් නිල ලාංඡනයේ දැකිය හැකි සත්වයා කවුරුද? පොලිස් නිල ලාංඡනය දැකිය හැකි. මොකේද? පොලිස් නිල ලාංඡනය. දැකිය හැකි සත්වයා. බල්ලා. බල්ලා. දෙයියෝ මේවා කොහොම මවනවද මන්දා. එකකට එකක් සම්පූර්ණ වෙනස්. හැබැයි ඉතින් කොටට ඇඳගෙන ඇඟ එළියේ දාගෙන ඉන්නවට වඩා දිගට ඇඳගෙන වහගෙන බිම බලාගෙන ඉන්නකොට තමයි ලේහලා බලන්න ඕනේ කියලා අමුතුම කිචියක් දැනෙන්නේ. එහෙනම් ඉතින් අපි කවුරුත් දකින්න නැති නිදහස් තැනකට යන්. එතකොට ප්‍රශ්න ඉවරයි. කොහෙටද? මිනිස්සු නැති තැනකට යනවා නම් ඉතින් ගෙස්ට් එකකට තමයි. හැබැයි මම කැමති නෑ වැඩි. මේ ඉන්නකෝ මං එන්නම්. හැබැයි මේ වැරදි තැනකට එහෙම එක්කන් යන්න එපා හාන්ද. පිස්සුද අනේ? මං එහෙම කරනවද? නගින්නකෝ. සත්තුන්ට ආදරය කරන රටක් හැටියට අපි ඇත්තටම මේ පෙරහැරේ සතුන් ගෙනියන සංස්කෘතිය වෙනස් කරලා අලි වෙනුවට අපිට පුළුවන් යන්ත්‍රානුසාරයේ රොබෝ අලි පාවිච්චි කරන්න. පිස්සු. Women. ඔය ඩිස් කල්චර් එකක් ඒක. හොඳයි මේ ඩිස් කල්චර් එක. හැබැයි මට පොඩි සස්පිෂස් එකක් එනවා නේ බං. පොඩි සස්පිෂස් එකක්. මං නිකන් මේ කියන්න. purposely යන්නේ. මම ගලපන්නේ නෑ මේක. නිකන් ඔයගොල්ලන්ට කියන්නේ. මේක මෙහෙම වුණොත් ඔයගොල්ලෝ හිතන්නකෝ. දැන් සෙනී දානවා. දවස් දෙකක් ඇතුළත ට්‍රැක් එකක් ලියලා, ලිරික්ස් ලියලා, මෙලඩි හදලා, ඔක්කොම කරලා, මික්ස් කරලා, මාස්ටර් කරලා, මියුසික් වීඩියෝ එකක් ගහලා, එඩිට් කරලා, ග්‍රේඩ් කරලා, පබ්ලිෂ් කරලා, බූම් තඩි පේජ් කැම්පේන් එකක් කරනවා Facebook එකේ මාරෝගනි. ඕකේ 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 ඕකේ. ඒ සෙනී එකත් කරලා ඒ කට්ටියට එහෙම යනවා. ඒත් එක්කම මචං ඉරාජ් කියනවා වීඩියෝ එකක්. කාලෙට පස්සේ අපි සෙට් වුණේ. කාලෙකට පස්සේ නෝ සෙට් වෙලා තියෙන එලකිරි එලකිරි. හැබැයි මට අන්නේ කාලේ ගැන ප්‍රශ්නේ තියෙන්නේ. මියුසික් වීඩියෝ දෙකම තියෙනවා. සටපට ගාලා ඉරාජ් වීඩියෝ එකකුත් තියෙනවා. ඒකත් මචං රෙකෝඩ් කරලා එඩිට් කරලා ඒකත් පොඩි යම්කිසි කාලයක් යනවා. මේ දවසෙන් හමාරෙන් මේවත් වෙනවා. ඔක්කොම වෙන්න පුළුවන් කියමුකෝ බං. විනාඩි 10න් විනාඩි 5න් ෆොටෝ ගහන ස්ටුඩියෝ තියෙන තැනේ මොනවාද පැයෙන් දෙකෙන් එඩිට් කරන්න බැරි රටක් නෙමෙයි මේක. ඕකේ ඕකේ. හැබැයි මේකේ තියෙන ස්මෝකියෝගේ කාට් එකයි ඊට පස්සේ දවසේ එන ලයිව් එකේ තියෙන මේ හීනි කාට් එකයි වෙනස්. ඒ ටිකට මූ කාට් එකත් කපලා. මට නිකන් සැක හිතෙනවා මේ ළමයි ඔක්කොම එකතු වෙලා කරන සෙල්ලමක්ද කියලා. කවුරුත් මෙහෙම කරේ නෑ. බොරු කියන්න එපා. ඒකයි සීන් එක. Yeah, aura, oi, hey. අවුරා අවුරා දිලිසෙවි රන් වගේ සෞසා සෞසා මගේ උන්ටයි මං අගේ අවුරා අවුරා බලාගනින් දැන් රංගේ සෞසා සෞසා වස විස බං කරේ කවුරුත් නෑ ආදරේ තියෙද්දි ඇයි කෑදරේ අවදානම් සාගරේ පරිස්සමෙන් තප්පරෙන් එක තප්පරෙන් මිත්‍රයත් වෙයි යක්ෂයේ පිප්පලත් මේ අක්කරේ සක්වල දැඩි සක්‍රේ hey fuck police අංක 7 මං වෙනසක් වෙනසක් ඔයි උඹ බලයි බං දෙවරක් දෙවරක් කරයි මේක මං දෙවනත් දෙවනත් ඕන කලෙ බං වෙනසක් වෙනසක් ඒයි සෞසා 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 සෞසා. 2 විතරක්. Ananda Saroja Raman Anuradha. Ananda Saroja Raman Anuradha. නාන තුටේ මැණික් ගඟේ දෙවි කරුණා වයි. ආදුදි. කම ඔබ ඉන්න නම් කුමාරයා වල්ලට කතරගම. සහස්ස මදිනිම් වල්වන් නිතසායුදන්තං මේ හරි හරි යන්නේ අපි වෙඩින් එකට සුබ පතන්න හදන්නේ. සේන යන්න යන්න මාරං. අම්මෝ ඒක, අම්මෝ අක්කියෝ ඒක මරු ප්‍රැන්ක් එකක් අක්කියෝ. අම්මෝ ඒක අක්කියෝ, අම්මෝ අක්කියෝ මරු ප්‍රැන්ක් එකක්. බඩ වැදුත් වුණා අක්කියෝ. ඔයා අහන්නකෝ ළමයෝ ඉතින්. ඔයා දන්නවද දෙයක්? කවුරු කවුරුත් දන්න කියලා ගෑනු ළමයින්ට රෙස්පෙක්ට් කරා නම් ඔන්න කවුද කියලා. ඒ තමා ඩිලා බබානේ. ඔය අර දැන් ගිහිල්ලා එයාගේ කන්ටැක්ට් එකට මැසේජ් එකක් දාලා එයාගේ ස්ටේටස් බලන්නකෝ. හැමදාම ස්ටේටස් බලන්න ආස හිතෙයි. හීන මග. ඔයාලත් මට දෙන්න පිස්සු හැදෙනම සින්දු. අපි එක try කරමු. තැවෙනයි සිත නොදැනී වගේ, වැටෙන කඳුළු නොදැනී වගේ, දැවෙන ඒ දුක නොදැනී වගේ මං ආවා සිත සඟවන් මෙසේ, වැටෙන කඳුළු සඟවන් මෙසේ, දැවෙන ඒ දුක සඟවන් මෙසේ මං ආවා හීන මග හංගලා මං ආවා රවටාලා මුමුණා සඟවා මං ආවා හීන මග හංගලා මං ආවා ඒ රවටාලා මුමුණා සඟවා මං ආවා. මා ගැන හිතන මගේ උණුහුම හොයන නිදි අහනට වෙලා මං එනකන් නොනිදා මගේ භාර්යයට හොරා ඇගලොය තනි කරලා යටි හිත රවටලා උඩු හිත මං ආවා. ඇතනිම කෙරුමට මුදුනට ගොඩ ගැසි බොරු රාජකාරී නුඹ ඇමතුමේදී ආවරණ කලාපෙ මං බැහැර යාවි. හැමදා කන රස ඇති වෙලා පිටි කමිසඳ මං පමා වේවි. ගත මගේ ඇය මත නුඹ හිත මං ගැන නොදැනී මං ද්‍රෝහී. කාමය ඇවිලෙන ආදරේ මත හඩින් හද එක වෙන තැන ඒ හිත තැන තැන යනව නම් ආලේ කාමේ එක වෙන්නේ කෙසේද මට දෙකක් ඒ දෙක. තව කාලික හිතක තව කාලික කුමර වෙන එක වෙනම රසක උගුරට හොර බොන බෙහෙතක දැනෙන සැප විඳින එක නුඹ නොදැනී වගේ ඉන්න සඳ මතුවට එන දින යන වෙනකොට මේ කයෙන් ගැලවිල වෙන්න බෑ පසුත වෙන්න බෑ ඒ දින බෑ. හිතෙන මා හිතට මං විඳ මොනවද ජීවිතේ අවසානට නුඹ ඔතන මං මෙතන විඳිනව ඈ එක මත රාගය යට හිත රවටලා මං ආවා උඩ හිත ඉල්ලන අංශ. සිත නොදැනී වගේ වැටෙන කඳුළු නොදැනී වගේ. I got to tell you, it was perfect. Perfect. Everything. අනේ අර ඔයා ත්‍රිවිල් එකේ පොල්ලන් ගත්තන්නේ. ඔව් නම කිව්වේ නෑනේ ඔබගේ. ලක්ෂ්මී. ලක්ෂ්මී, ලක්ෂ්මී ලක්ෂ්මී මහත්මිය කොහෙන්ද කතා කරන්නේ? මොරටුවෙන් අනේ. අනේ. මේ ඔයා ඔ වගේ රණවිරු වැඩ කරන්න ඕනේ ආ. අනිවාර්යෙන් අනිවාර්යෙන්. තව එකක්. සමා වෙන්න. තව එකක්. කියන්න. දුමින්ද සිල්වට හොඳ වැඩේ නේද උනේ? මේ රට විනාශයි.. මගේ උන්ටයි මං රගේ අවුරා අවුරා බලාගනින් දැන් රගේ සෝසා සෝසා පස්ස විස්ස මං කරේ අවුරා අවුරා දිලිසෙවි රන් වගේ සෝසා. ශරීරයට බෙහෙත් කරලා වැඩක් වෙන්නේ නෑ. රීරිලේ කොට්ටක් දීලා කැපේ කඩන්න බලමු. හොඳයි. යකා වැහිලා ඉන්නේ දැන් ට්‍රැප් කරන්න යන්නේ ක්ලාසික් හොඳ වෙන්නේ සෝසා පැහැලා ඉන්නේ ගනි මම දැන් මුදලා ගන්නෙ පල්තුම එපා වෙලා යන්නේ ඒ පාඩුවේ ඉන්නේ මට ගානට වැදිලා ඉන්නේ. යකෝ තෝ මේ මනුස්ස ප්‍රාණ අතහැරලා යනවද නැද්ද? Yeah, යකා වැහිලා ඉන්නේ දැන් ට්‍රැප් කරන්න යන්නේ ක්ලාසි මොකද වෙන්නේ සෝසා බහැලා ඉන්නේ ගනි බං දැන් ඔතලා ගන්නෙ මල් තුමකින් පාවෙලා යන්නේ සෝසා සෝසා. එතකොට මේ එක විවාහයද කරගත්තේ දෙකද? දෙකක් කරගත්තා අතරමඟදී කැඩුනා. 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 කැඩුනේ පළවෙනි එකේදීනේ? නෑ නෑ. දෙවෙනි එක කැඩුනා. දෙවෙනි එකේ කොහොමද කැඩෙන්නේ? ඒක මලගෙඩියක්. ඒ. Emotional damage. දැන් දරුවෝ ඉන්නවනේ පළවෙනි විවාහේ. ඔව්. හරි එහෙනම් පළවෙනි එකේදී කැඩිලා තියෙන්නේ. හරි. හරියට හරි. කියස්. දෙවෙනි එක කැඩුනා. දෙවෙනි එකේදී කැඩුනේ. නෑ දෙවෙනි එක. හරියට හරි ආ. උඹේ මං ඇට දෙක පුක වටේ කැරකෙන්න දෙන්නේ කියලා දැනගනින්. කරදිලා ආදරේ කරන්නේ මොකද බයද සැකද මල්ලි අක්කලාගේ වෙන්නේ ආයන්න මායන්න මම්ම නාවෙලා ආසයි දැන් දැන් වෙලා මේ අස්තිගා බලන්නේ මගේ ආදරේ තැනින්නේ බොරු නම් එපා කරන්න කොල්ල මෙන්න මෙහට එන්න හිතට තනක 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 තනක. දලු දයා හරි හොඳ එකක්. කරන්නේ මොකද බයද සැකද මල්ලි අක්කලාගේ වෙන්නේ. හරි ලස්සනයි. Very good. හරිද? උඹලා නිකන් මේ අනුන්ගේ සින්දු කියාගෙන බං ඇවිත් මම හරින මට හරි වැරදි පෙන්වන්න පුළුවන් හරි කියන කාට හරි මං ඉන්න කලින් කන මට හරි වැරදි සමබර අපි මේ වගේ වදන පුරන බැල සුන්දරවත් තන්ත්‍ර ලියන ඉතිහාස ග්‍රන්ථ රමණ කුරේ නොහැකි වෙනසම කන්න කෙන්ද උඹ ඉන්නේ කක්කන කන්ද කන්ද උඹට දාන්න පුළුවන් යන්ද මන්ද වෙන කරනව මන්ද මදන්න දන්නම ගන්ධම මදන්න තමන්ව දන් දුන උදන්ත කදන්න මේ මන්ද ඉනි කලබල නම බව වදන්න හදවත් නවශ්‍ය මන් තවසක් මනම රන්දන ඉදුරු කළ සමන් වැකි වරණ දිවැසි බල ලංකාව හරි hey හරි hey යදන් කඩන් යදි yeah. Wait a minute. Who are you? සීතමත් තින සමසපෙන් bro. කොහොමද ඔබගෙන් සැමදා පාළුවේ තනි වෙලා ඔබ ආදරේට දුන්නු වේදනා හදවත ගැහෙනා ගැහෙනා මොහොතක් වදා කොහොමද ඉන්නේ ඔබගෙන් මිදලා මා දන්නා ඔබටයි කරු රෑනේ ඔබ දන්නා ඔබටයි මේ ලෝකේ පාළුවේ තනි වෙලා ඔබ ආදරේට දුන්නු වේදනා. ශ්‍රී ලංකාවේ හොඳම රැප් ගායකයින් 10 දෙනෙක්. මන්දිරේ හදේ ඔයා තියාලා මං හිඳින්න දූවිලි මාවතේ. දේවතා එලි පෙනෙයිද ආදරෙන් ලතවුල්. සිල් බිඳින් කිව්වේ මට මගේ හිතින් හඳ හනින් ඇස් වහන් වෙලා. මට ඕනේ නෑ කාගේවත් ළඟ පොර වෙන්න අය සැලකුවොත් සලකන්නේ මම කොර වෙන්න වරදින්න නෙවෙයි ඕන. නීල දනුවන් මතින් නඩවන් යොමන කැල්මට කුල්මත් වේ රක්ත දෙකුපු අන්ධකාරේ මා ගෙවේ කාලේ දැන් හිතින් තැවෙයි මා තාමත් පා 94 අකදී ඉපදුනේ මම කොළඹ. එදා ඉඳන්ම තිබුණේ දෙපතුල ගෑවිලා පොළව. ඇඟිලා ගේමක් දීලා ගිය අවුරුද්දේ වැලිකඩ ඉඳලා එළියට ආවේ මේ අවුරුද්ද. උස්සලා ගන්නම් ඇතුළ ඉන්න සතා මං තොපේ මේ උන්දල දන්න ඉපරණි කතා මේ අපේ කතන්දරනේ. අගන්න එපා හුත්තම් මේ බෝඩරේ ගතියෙන් පාසාවේ. අගන්න එපා හුත්තම් මේ බෝඩරේ ගතියෙන් පාසාවේ. අගන්න එපා හුත්තම් මේ බෝඩරේ ගතියෙන් පාසාවේ. අගන්න එපා මගේ මව් බාසාවේ. මට සහෝදරයා වාගේ බලුරාල ඉන්නවා. ආ ආ බුරු බුරු බෞරාල මගේ ඇඟට මණිකාញරញර මේ පොහොස් කෙටේ සැපට නිදි පිරිලා බඩත් බැරි අම්මා මටත් බනී හොරකම් කරලා නරක නම් හුඟක් වැඩි. පොඩි බැලිටක් කියපන් උඹ ගේ ඉන්න කියලා පාඩුවේ නෞකා. මගේ සුරංගනී ආදරයෙන් බලා යන්නකෝ ඔ වතුර නාලා වතුර නාලා දෙත කොණ්ඩේ කඩා ඉන්න වටේ අතට මල් ඉහිරුණු ජීවිතේ ඇඳලා රන් කොතලේ උඹේ උකුලේ තියාලා මගේ සුරංගනී කොහෙද යන්නේ නිතම සලාලා ඔ වතුර නාලා. Subscribe, motherfucker.